හෙළ ඔසු අරණ නීරෝගී භව උතුම්ම ලාභයයි. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් අපිට ලයික් කරන්න. ඒ වගේම කමෙන්ට් එකකුත් දාලා තියන්න. ඔයාලගේ යාළුවෝ අතරත් අපේ මේ වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපේ අලුත්ම වීඩියෝ බලන්න. ඉතින් ඊළඟ දවසෙත් අපි ඔයාලට අලුත් වැදගත් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.